5යි 4යි වෙන 4යි 3යි 2යි 2026 මැයි 23 පොල් ගෙඩියක ලන්සුව වර්තමාන මිල 185යි කහතිලගම සල්බිල තරම් වනහ එක වෙන කොහොමද පොල් 10,000ක් එකතු කරගත්තා නම් ඉතින් මෙන්න මේකයි ජයග්‍රහණය කියන්නේ නිශාන්ත. නියමයි. අපුඩිය ගහන්න මෙන්න අපි දුන්නා 3යි 2යි මෙන්න අපි දෙනවා 1යි 2 ඈ ව ඉන්නවද වෙන? සිංහයා තනියම ඉන්න වැඩ්ඩමයි ඈ. ගහන්න අපුඩිය මචං. මෙන්න අපි දුන්නා 3 3 යාවරයි. ලස්සන අපුඩිය දෙන්න හැමෝම චුට්ටක් ඉන්න. ඉතින් ගොඩක් ස්තුතියි මගේ පුතේ. කරන කියන සියලු කාරණා සාර්ථක වෙන්න ඕන. මේ කටයුත්තේ සහයෝගය දුන්නාට ඉතින් බොහොම ස්තුතියි. මම හම්බ කරන තමයි නමුත් මේ දවසක සියල්ල ඉතින් දාලා යනවා. ඉතින් ගොඩක් ස්තුතියි මේ කටයුත්තේ සහයෝගය දුන්නාට. හරි. හරි. අවසරයි අපි හමුදුරනේ. අපි හැමෝම සාදු නාදයක් ලබා දෙමු. රුපියල් 185කට පොල් තොරණේ ලන්සුව නිමා වෙනවා. එන අපි දෙනවා. තුන් යාවර සල්ලි ගමන් කරමින් නිශාන්ත මහත්මයා ව්‍යාපාර.